ඔයගොල්ලෝ දැනන් හිටියද ඩුබායි යන ගමන්ම තව රටවල් 30කට විතර වීසා නැතුවම යන්න පුළුවන් කියලා? හයි අපි දැන් යන්න හදන්නේ ග්ලෝබල් විලේජ් එකට. දැන් වෙලාව 3යි කාලයි අපිට වෙලාව වෙනවා පැයක් වගේ. අපි දැන් චේන්ජ් කරගෙන ඒ යන ගමන් ඉන්නේ අපේ ළඟම මෙට්‍රෝ ස්ටේෂන් එක අල්රිගා කියන මෙට්‍රෝ ස්ටේෂන් එකේ. ඒකෙන් යන්න පුළුවන් අපිට. ගිහලා පොඩක් චේන්ජ් වෙනවා වෙන ලයින් එකකට. Google තියෙන හින්දාම හොඳයි. මැප් එක සරණම් ගච්ඡාමි තමයි ඔක්කොම. ඉතින් අපි දැන් මේ යන්න හදන්නේ ග්ලෝබල් විලේජ් එක පැත්තට. අපි ළඟම තියෙන මෙට්‍රෝ ස්ටේෂන් එකකින් ගිහිල්ලා අපේ කාඩ්ස් ටොප් අප් කරගෙන ගියා. මේකේ Google Map එකේ බැලුවාම යන්න ඕන තැන දීලා ඔක්කොම පෙන්නනවා. මොන රූට් එකේද යන්න ඕනේ මොන බස් එකද ගන්න ඕනේ කියලා. ඉතින් අපි MRT එකේ ගිහලා බස් එකෙත් ගිහලා තමයි ග්ලෝබල් විලේජ් එකට ආවේ. මේක ටිකක් දුර තියෙන්නේ. ඉතින් අපි දැන් ඇතුළට බලන්න ග්ලෝබල් විලේජ් එකේ. ඔයගලන්ට ඉතින් නවෙන්ම තේරෙනවා ඇතිනේ ග්ලෝබල් විලේජ් කියන්නේ මොකද්ද කියලා. මේක පාක් එකක්. මේක තියෙනවා ලෝකේ තියෙන රටවල් 30කට අදාළ පැවිලියන්ස්. මෙතන ලන්ඩන් බිග් බෙන් එක තියෙනවා. එතකොට එහා පැත්තේ පීට්සා ටවර් එක තියෙනවා. ඉතාලියේ තියෙන ඇලවෙන පීට්සා කුළුණ කියන එක. ඔය වගේ එක එක රටට විශේෂ වෙන ලෑන්ඩ්මාර්ක්ස් වගේ දේවල් මේක ඇතුලේ හදලා තියෙනවා. මේ ග්ලෝබල් විලේජ් එකේ එන්ට්‍රි ටිකට් එක වුණා දිරාම් 30ක්. ඒ කියන්නේ ලංකාවේ සල්ලි වෙන රුපියල් 3000ක් වගේ ගාණක් 3200ක් වගේ. සීනියර්ස්ලට අවුරුදු 3ට අඩු ළමයින්ට එන්ට්‍රන්ස් ෆ්‍රී කියලා තියෙනවා. හවස 4ට මේක ඕපන් කරන්නේ. 4 ඉඳන් පාන්දර 1 වෙනකම් මේක ඕපන්. අතර මේක ලස්සනත් රැට තමයි ලයිට්ස් එහෙම දැම්මහම. ඉතින් අපි ආවෙත් ඒ වෙලාවල් වල තමයි මේකට. ඉතින් ඔයගොල්ලෝ බලනවා ඇතිනේ මේ පැවිලියන්ස් ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. යන්කෝ අපි ගිහලා බලමු පැවිලියන් එකක් ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. අපි ඉස්සෙල්ලාම ගියේ ටර්කි පැවිලියන් එකට. ඒ කියන්නේ තුර්කිය කියන රට රිප්‍රසන්ට් කරන් හදලා තියෙන පැවිලියන් එක ඇතුළත. මේ එක රටට අයිති පැවිලියන් එක ඇතුලේ තියෙන්නේ ඒ රටේ සංස්කෘතිය විදහාපාන දේවල්. තුර්කි පැවිලියන් එක ගත්තාම අපි දැක්කා ඒ රටට ආවෙනික ඇඳුම්, ඒ රටට ආවෙනික කෑම ජාති, අත්කම් නිර්මාණ, ඒ හැමදේම මේ පැවිලියන් එක ඇතුලෙන් අපිට දකින්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ පේනවා ඉතින් මේ මොකද්ද කියලා. මේ ටර්කිෂ් අයිස්ක්‍රීම්. මම මේ ට්‍රිප් එක යනකොටම හිතාගෙන හිටියා මම ටර්කිෂ් අයිස්ක්‍රීම් එක try කරන්න ඕන කියලා. මොකද මම එක්ස්පීරියන්ස් එක කරන් තිබ්බේ නැති නිසා. ඉතින් ටර්කි පැවිලියන් එක අරන්න ඊටත් වැඩිය හොඳ තැනක් වුණත් ටර්කිෂ් අයිස්ක්‍රීම් try කරන්න. මේ තුර්කියේම මිනිස්සු තමයි මේක කරන්නේ. Ada. මං ඉතින් හැම එකේම ඇතුළේ ක්ලිප්ස් දාන්නේ නැහැ. මොකද මේක බලන්න අපිට ගියා පැය 6-7ක් විතර. ඉතින් මේ vlog එක ඉවර කරන්න වෙන්නේ ඔක්කොම පෙන්වන්න ගියොත්. මේ තියෙන පාකිස්තාන් පැවිලියන් එක. ඔයාලට පේනවා ඇතනේ මේක ඇතුළේ තියෙනවා මාර විදිහට රෙඩි. මට සාමාන්‍ය මේ මැටීරියල්ස් එක දැක්කම පිස්සු හැදෙනවා. මාරම ලස්සන මැටීරියල්ස් තිබ්බා. ඒවා හරිම ගණන්. ඒකට මම හිතන්නේ හෑන්ඩ් මේඩ් ගොඩක් මැටීරියල්ස් තමයි මේක ඇතුළේ තිබ්බේ වැඩිපුරම පාකිස්තාන් පැවිලියන් එකේ. අම්මෝ ඉතින් ඊළඟ පැවිලියන් එක දැක්කම මාර සතුටක් ආවේ. මෙච්චර ලෝකෙ ලොකු රටවල් අතර ලංකාවත් තියෙනවා දැක්කම ඇත්තට මාර සතුටුයි. අපි ඇතුළට ගියා ඉතින් ඉක්මනට ඔයාලට පේනවා ඇති ලංකාව ප්‍රසිද්ධ අලින්ට ගොඩක්ම. ඉතින් ඒ අලින්ගේ රූප දෙකක් දෙපැත්තේ හදලා තියෙනවා ඉස්සරහින් තමයි එන්ට්‍රන්ස් එකේ. යන් අපි ඇතුළට ගිහලා බලමු.
හැබැයි ඉතින් සේසත් වගේ තියෙනවා පෙවුනට ඇතුළට ගියම තමයි අපිට තේරුනේ ලංකාවේ දේවල් නෙමෙයි ඒක ඇතුලේ තියෙන්නේ. මන් දන්නේ ඇයි කියලා. එකම එක ස්ටෝල් එකක් තිබ්බ ලංකාවේ ගෑනු ළමෙක් හිටපු. ආයේ මේක ඇතුලේ අපේ කල්චර් එක රෙප්‍රසන්ට් කරන මේන් දෙයක් විදිහට මම දැක්කේ මෙන්න මේ නටුම. මම දන්නේ ඩාන්සින් ඉගෙන ගත්තට මට දැන් මතක නෑ මේව මොනවද කියලා. උඩරට නෙමෙයි දුකෙද. මම දන්නේ කොහොම හරි මෙන්න මේ නටුම තියෙන තිබ්බා නටුව ඒක උඩ ටිකක් බල්කනි එකක වගේ. ඒකින්ද ගොඩක් අය ඒක දිහා බලාගෙන හිටියා. ලංකාවේ සංස්කෘතිය රෙප්‍රසන්ට් කරන්න තිබ්බ එකක් තමයි මේ අයිටම් එක. ඊළඟට ඉතින් අපි ගියේ ග්ලෝබල් විලේජ් එකේ තිබ්බ තව ග්‍රෑන්ඩ්ම පැවිලියන් එකක් ඇතුළට. මේ තමයි UAE. මේ පේනවනේ ඔටු ඉන්නවා හැමතැනම. මගේ කලින් වීඩියෝස් වලත් මම කිව්වා අපිට අලියා හරිම වැදගත් සතෙක් රට රෙප්‍රසන්ට් කරන සතෙක් වගේ. ඒගොල්ලන්ට ඔටුව එංගලන්ත රට රෙප්‍රසන්ට් කරන සතෙක්. ඉතින් හැමතැනම ඔටුව ඉන්නවා. මේ පැවිලියන් එක එන්ට්‍රන්ස් එක ගාවත් මම කිව්වා අපේ එකේ අලි හදලා තිබ්බා වගේ මේකේ ඔටුව දෙන්නෙක් හදලා තිබ්බා. මෙන්න තියෙනවා හැම ජාතියම නට්ස් විකුණන්න තියෙන කඩයක්. ඉතින් මෙතන ටැග් එකේ තියෙන මගේ අන්තිම වීඩියෝ එක. ඩුබයි ගෝල්ඩ් සූක් එකේ වීඩියෝ එක බැලුවොත් ඔයගලන්ට දැනගන්න පුළුවන් කොච්චර නට්ස් ජාති ස්පයිසස් ජාති තියෙනවද කියලා ඩුබයි වල විකුණන්න. ඉතින් ඒ වීඩියෝ එකත් ගිහිල්ලා බලන්න. UAE වල මේ පැවිලියන් එකේ තියෙන්නේ ඉස්සර රට තිබ්බ විදිහ. ඕල් ඩුබයි පැත්තට ගියාම අපි ආකිටෙක්චර් එක මෙන්න මේ විදිහට දැක්කේ. ඔයගලන්ට ඉස්සරහ වීඩියෝ වලින් ඕල් ඩුබයි අපි ගියපු බ්ලොග් එක බලන්න පුළුවන්. ඉතින් මේ පැවිලියන් එක තනිකරම හදලා තියෙන්නේ UAE. විශේෂයෙන් ඩුබයි ඉස්සර තිබ්බේ කොහොමද කියලා. දැන් තරම් දියුණු වෙන්න කලින් කොහොමද රට ඉස්සර තිබ්බේ කියලා පෙන්වන්න. ඊළඟට ඉතින් අපි සිරියා වල ස්ටෝල් එක පැවිලියන් එකත් ඇතුළට ගිහිල්ලා මේ පේනවනේ ඒ රටවල් වල තියෙන නට්ස් ජාති ඇඳුම් ඒවා තමයි විකුණන්න තියෙන ගොඩක්ම. ඊට පස්සේ අපි ගියේ කොරියා වල පැවිලියන් එකට. කොරියා වල පැවිලියන් එක තනිකරම පේනවනේ හරිම රිච් කල්චර් එකක් තියෙන පැවිලියන් එකක්. ඉතින් ඒක ඇතුළට ගියාම ඒක ඇතුළේ තිබ්බා කොරියන් ස්කින් කෙයාර්, කොරියා සෑහෙන ප්‍රසිද්ධ ස්කින් කෙයාර් වලට කොරියන් ස්කින් කෙයාර් ඒකට ඔය පේන කන්වීනියන්ස් ස්ටෝර් එක. ඕකේ හැම ජාතියෙම දේවල් තිබ්බා. ඉතින් අපි ඒක ඇතුළේ ඇවිත්තා. මම පොඩි ක්ලිප්ස් දාන්නම්. ගොඩක් පැවිලියන්ස් බලුව නිසා හැමදේම දාන්න අමාරුයි මේකට. හරිම ලස්සනයි දැක්කම කිසිමද නෑ වට හරිම දනම් මේවත්. ඊට පස්සේ ඉතින් අපි පැවිලියන්ස් ටිකෙන් එහාට ගියාම ටිකක් තිබ්බ කානිවල් එකක් වගේ සයිඩ් එකක්. ඒකේ තිබ්බ සෑහෙන රයිඩ්ස් ගොඩක්. මේ පේන්නේ ඒ රයිඩ්ස් තමයි. ඔන්න ඉතින් ඕක තමයි මට try කරන්න ඕනම එක වෙලා තිබ්බේ මේ ග්ලෝබල් විලේජ් එකෙන්. ස්ලිං ෂොට් කියන රයිඩ් එක. මට පේනවා තිබුණේම thrilling adventurous ride එකක්. බෑ නිකුන් යන්න බෑ කියලා කිව්වා. ඉතින් ඒක කරන්න උනේ නැහැ. ඉතින් මේක ඇතුලේ තියෙනවා මෙරි ග්‍රවුන්ඩ්ස්, කරවුසල්ස් වගේ ගොඩාක් ඇක්ටිවිටීස්, තීම් පාක් වල තියෙන ඇක්ටිවිටීස්, රයිඩ්ස් තියෙනවා. ඔය තියෙනවා වගේ හවුස් ඔෆ් ෆියර් කියලා හොල්මන් මන්දිරයක් තිබ්බා. ඉතින් මේ වගේ ගොඩක් ඒවා අපි try කරා මැලේසියා වල. ඉන්ඩෝ තීම් පාක් එකේ මේ වගේ මේවා තිබ්බා ජෙනෙටික් අයිලන්ඩ්ස් වල. ඉතින් ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක බලන්නත් පුළුවන් මෙතන තියෙන ටැග් එකෙන්. ඊළඟට ගියේ ඉතින් ඔෂීන් කියන කතාව නිසා පිස්සෙන් වගේ ආසාවෙන් හිටපු රටක පැවිලියන් එකක් බලන්න. ජපාන් වල පැවිලියන් එක. මේ පේනවනේ ලස්සන කිමෝනෝ ඇඳගෙන ඉන්නවා. ජපනීස් අය සකුරා මල් තියෙනවා. ඒ වගේම ලස්සන කිමෝනෝ ඇඳගෙන වගේ හදලා තියෙන එන්ට්‍රන්ස් එකෙත් හදලා තිබ්බා කිමෝනෝ ඇඳගෙන ඉන්න ලේඩීස් ලගේ ස්ටැචුස් එතකොට සකුරා මල් මේ ඔක්කොම හදලා තිබ්බා. ජපාන් වල කල්චර් එක රට පෙන්නන ඒවා. අපි දැන් මේ ජපාන් ස්ටෝල් එකේ මේ වීඩියෝ එක අප්ලෝඩ් කරන කාලේ වෙති දෙන්නේ ඉතින් මල් විතරට කොහොමද දැන් මේක අප්ලෝඩ් කරද්දි ජපාන් ඉන්න දෙන්නට තමයි මේ කියන්නේ. හායි යන්තම් හම්බුණා ලංකාවේ ස්ටෝල් එකක්. තී තමයි ඉතින් තියෙන කල්චර්. ඔහොම ඉතින් පැවිලියන්ස් බල ඉන්නකොට එකපාරටම ලොකු ෂෝ එකක් සද්දයක් ඇහුණා. බැලේදන් එහා පැත්තේ ඉවෙන්ට් එකක් යනවා. මේකේ එක වෙලාවල් වලට ඉවෙන්ට්ස් තියෙනවා. ඉතින් මං ටකල් දෝල් ගියා. ආයින්ජා කියන මේ කන්සර්ට් එක බලන්න මේක ඩ්‍රමර්ස්ලා පර්කෂන් ඇක්ට් එකක් කියලා කියන්න පුළුවන්. ලංකාවෙත් තියෙන පර්කෂන් ඇක්ට්ස් ඔය වගේ ඩ්‍රම්ස් ගහන ඒ වගේ සුපර් ඇක්ට් එකක් ඒක.
ඊළඟට අපි ගියේ යුරෝප් පැවිලියන් එකට. බට් ඒකේ ලොකු දෙයක් තිබ්බේ නැහැ. මම හිතන්නේ සමහරට එන්ට්‍රන්ස් එකේ තිබ්බා අයිෆල් ටවර් එක, බිග් බෙන්, එතකොට පීට්සා ටවර් ඔය ඔක්කොම හදලා. ඒක හින්දා දන්නේ මේකට ලොකුවට දේවල් හදලා තිබ්බේ නැහැ. ස්ටෝල්ස් වගේක් තිබ්බා. මේ තව පැවිලියන් එකේ තිබ්බා කොරියන් පැවිලියන් එකේ තියෙන ඕනේ වගේකුත් කොරියන් ඔය ජපාන්. මේ බුල්ඩක් රාමෙන්, තනිකරම රාමෙන් ස්නැක්ස් ඒවා තිබ්බ ෂොප් එකක් තිබ්බා. වීසා නැතුව අපිත් එක්ක ඇමරිකා යන්න. අපි ඊළඟට වීසා හම්බුනේ රෂ්‍යා යන්න. දැන් මේ රෂ්‍යා යන ගමන් ඉන්නේ. So every details of the dolls are different. Okay, so the history of Matryoshka, they made the Matryoshka before because of mom, because of mother's love. So here we have set of 5. Okay, so same like this. This is the mom and all the. මම ඔයාලට කියන්නම් මේ concept එක මොකක්ද කියලා. මම ඒකයි කිව්වේ හැම රටේම තියෙන ඒ රටට ආවෙනික සංස්කෘතියක් කියලා. මේ wooden dolls ලා ලී වලින් හදලා අතින් paint කරපු dolls ලා. මේගොල්ලන්ට රෂියන් වලින් කියන්නේ matryoshka කියලා. ඉංග්‍රීසි වලින් matryoshka කියලා කියන්නේ. මේ එළියෙන් ඉන්නේ අම්මා doll. එතකොට mother doll. එයාගේ ඇතුලේ ඉන්නවා තව ඊට වැඩිය පොඩි එන්න පොඩි වෙන dolls ලා. ඒගොල්ලන්ව පරම්පරාවෙන් පරම්පරාවට දෙන ඒවා කියලා කිව්වා. ලොකුම එළියේ ඉන්න ඩෝල් අම්මා ගාව ඊට ඇතුලෙන් ඉන්න ඩෝල් එයාගේ දුවට දෙනවා. එතකොට ඊට ඇතුලෙන් ඉන්න දුව එයාගේ දුවට දෙනවා. අන්න ඒ වගේ යන concept එකක් මාරම ලස්සනයි. අම්මව මූලික කරගෙන තමයි මේ statue එක හදලා තියෙන්නේ. මොකද හැමදේම තියෙන්නේ අම්මා හින්දා නිසා. මේක ග්ලෝබල් විලේජ් එකක්ම තමයි. මේක පැවිලියන්ස් වල ඇවිදිනකොට තේරෙනවා ඇත්තටම රිච් කල්චර්ස් තියෙන රටවල් මොනවාද කියලා. ඔයගොල්ලෝ මේ බ්ලොග් එක දිගට බැලුවොත් තේරෙයි මොලකුවට තියෙන රටවල් වල ඇත්තම ඇත්ති දෙයක් නැහැ. මේ ඇෆ්‍රිකාවේ මේක එළියම වෙන මේ කොච්චර ලස්සනද කියලා. අපි බලපු 30කට කිට්ටු වෙන බලපු පැවිලියන්ස් වලින් මම හිතන්නේ මේ ඇෆ්‍රිකා පැවිලියන් එක තිබ්බ හොඳම පැවිලියන් එකක්. නැති જાතියක් තිබ්බ නෑ. එක්සැක්ට්ලි නිකන් ඇෆ්‍රිකා වලට ට්‍රිප් එකක් ගියා වගේ මේක ගියාම ඉන්නේ ඇෆ්‍රිකන් මිනිස්සු ඒගොල්ලොත් එක්ක කතා කරන්න පුළුවන්. මම මාර ආසයි අර ඒ වගේ ඩිෆරන්ට් එක්ස්පීරියන්ස් එකට. ඒකම තමයි මම මෙච්චර ට්‍රැවල් කරන්න ආසක හේතුවකුත්. ඉතින් අපි ගිහිල්ලා ඒගොල්ලොත් එක්ක කතා කරලා මේ බලෙම අල්ලගෙන මාව ක්‍රීම් ගෑවා මේ ASCII. ඒගොල්ලෝ ගාව තියෙනවා shock skin care products උත්. Something for the face. This one is night time. You have to wash. Morning time you have to really oily, no? Can I feel? I'll take picture. Yes. 25. Oh! No problem. I'll take 50 also. Dale, on. All right. ඉතින් මේ පේනවනේ ඔක්කොම handmade wooden crafts තියෙන්නේ ඇෆ්‍රිකාවලයි කරන. ඒගොල්ලෝ ඉතින් ප්‍රසිද්ධ දේවල් තියෙනනේ. ඔය පේන වගේ වෙස්මුණු, එතකොට ඔය පේන jewelry මේ සේරම තිබ්බ මේක ඇතුලේ විකුණන්න. මේවා ගොඩාක් ඒවා handmade. එතකොට මේගොල්ලෝගේ camel ජාති, ඇඳුම්, ඔය පේන skin care products ගොඩක් ඒවා shea butter වගේ හොඳ quality ingredients දාලා හදපු ඒවා. මම ඉතින් මේ ස්ටෝල් එකෙන් ක්‍රීම් එකකුයි ස්ක්‍රබ් එකකුයි ගත්තා. ඒ දෙක ඇත්තටම මම දැන් මාසයක් විතර යූස් කරලා තියෙන්නේ. මාරම හොඳයි ඒවා. අපිට ඔක්කොටම යන්න බෑ. හොඳ ගණන්. ලෝක සවාරිය ගිහිල්ලා අපි දැන් යනවා ඒකින්ද ඊජිප්ට් එක බලන්න. ඉරාක් එක මාරම ලස්සනයි. ඒ දෙක බලලා අපි ඉවර කරමු. තාම වෙලා නම් තියෙන තාම 9 වෙලා මහන්සි හොඳටම
අපි ඊජිප්ට් එකයි ඉන්දියා දිනවා අසල්වාසී රටේ මේක බලන්න මෙපේ ඒකයි ඉරාකුයි බලලා එනවා අපි ඉතින් බහරයින් එතකොට යේමන් වගේ පැවිලියන් ස්කිප් කරා මොකද මාර මහන්සි මේ වෙද්දි ස්ටෙප්ස් 20000ක් ඒ කියන්නේ කිලෝමීටර්ස් 12ක් 13ක් විතර ඇවිදලා තිබ්බ මේක ඇතුලේ. ඉතින් අපි ළඟට ගියේ ඊජිප්ට් පැවිලියන් එකට. ඊජිප්ට් කියන්නේ මං යන්න ආසාවෙන්ම බලන් ඉන්න තවත් රටක්. ඔයගලන්ට මේක ඇතුලට ගියහම පේනවා ඇති මේකේ තියෙන රෙදි එතකොට මේගොල්ලන්ගේ හෑන්ඩ් ක්‍රාෆ්ට්ස් එකේ මේ අත්කම් නිර්මාණ ඇඳුම් මේ රටට ආවේනික වුණ සංස්කෘතිය පෙන්නන ඒ වගේ දේවල් ගොඩාක් මේක ඇතුලේ තිබ්බා. එතකොට මේ පේන ස්ටැචුස් මේවා තනිකරම ඊජිප්ට් වලටම පිරමීඩ් ඒ සංස්කෘතියටම විශේෂ වෙච්ච ස්ටැචුස් තමයි මේ තියෙන ඕනමන්ට්ස් එක එක ජාති සුවෙනියර්ස්. මම හිතන්නේ අසල්වැසි රට තමයි ලොකුම එක තියෙන්නේ මේකේ පැවිලියන්ස් වලින් ලොකුම පැවිලියන් එක. හැබැයි මට නම් ලස්සනම පැවිලියන් එක තමයි ඉරාන් පැවිලියන් එක. මාර්ම ලස්සනයි ඒක. එකකට එකක් දෙවෙනි වෙන්නේ නැති වෙන්න හදලා තියෙනවා මේක. මම නිකන් අර ස්පෝර්ට් මීට් පාටි ඉස්කෝලේ මේ හවුසස් හදනවා වගේ එකකට එකක් දෙවෙනි නෑ මාර්ම ලස්සනයි හැම එකම. හොඳම ගණන් ගයිස් මේක එක වෙනකන් ඕපන් එක වෙනකන් කරන්න ඒවත් තියෙනවා අපි ඉතින් චයිනා පැවිලියන් එක පැත්තත් බලලා ඊට පස්සේ ආව මේකේ ෆ්ලෝටින් මාකට් එකක් තියෙනවා තව තනිකරම ෆුඩ් කෝට් එකක් තමයි ඒකේ තියෙන කේක් ජාතියේ කෑම. ඉතින් අපි ඒක ඇතුළේ ඇවිද්දා. ඒකේ මැද ෆොන්ට් එකක් වගේ ලොකු එකක් හදලා තිනවා. ඒකේ මැද්දේ හදලා තිනවා උගලට මේ පේනවා වගේ ෆුල් ලයිට් අප් කරපු චයිනීස් ඩ්‍රැගන් කෙනෙක්. ඩ්‍රැගන් ඉතින් චයිනීස් කල්චර්ස් වල එන සතෙක්නේ. ඩ්‍රැගන් කෙනෙක් ඉන්නවා හදලා ෆොටෝ ලොකේෂන් එකක් ඒක. සුවෙනියර්ස් පිස්සුම හොද කරන්න බෑ. ඒක හින්දා මේ කිෂන් මැග්නට් එක ගත්තා කලෙක්ට් කරන්න කලෙක්ෂන් එකට දාන්න. ඔන්න ඉතින් ඊට පස්සේ අපි ස්ටේජ් එකේ බලපු පර්කෂන් ඇක්ට් එක මේගොල්ලෝ රෝඩ්ස් වල කරන්න පටන් ගත්තා. ඉතින් අපි නතර වෙලා එකක් බැලුවා. ඒක මාරම එනර්ජටික් ඉන්ටරැක්ටිව් පර්කෂන් ඇක්ට් එකක්. හරි අපි ඉතින් සෑහෙන රටවල් ගොඩක පැවිලියන් ගොඩාක් බලලා ඇත්තටම ලෝක සවාරියක් කියලා කියන්න පුළුවන්. සෑහෙන වෙනස් කල්චර්ස් ගොඩාක් දැක්කා වෙනස් රටවල් වල පැවිලියන්ස් වල. ඉතින් මේ සේරම බලලා අපි දැන් යන්න තමයි හදන්නේ. අපි මේක 9:00 වගේ වෙද්දී බලලා ඉවර කරා. එක වෙනකම්ම බලන්න දේවල් මේකේ තියෙනවා. ඇත්තටම දවස් 2ක් විතර බලන්න දේවල් තියෙනවා. ඉතින් ඔයගොල්ලොත් මගේ vlog එක enjoy කරා නම් like එකක් comment එකක් දාන්න. තාම subscribe කරලා නැත්නම් mostly roaming අපේ channel එකට subscribe කරලා එකතු වෙන්න. Thanks for watching. Bye bye.